සුධර්මත් එක්ක අපේ සුමිත් අනියම් සම්බන්ධයක් තියෙනවා කියලා කටකතාවක් පැතිරලා තියෙනවා. සහ සුධර්මගේ තුන්වෙනි ළමයාට අපේ සුමිත්ගේ මුහුණුවර තියෙනවා කියලා කටකතාවක් යනවා නංගි. මං ඒ එතකොට මම මේකට විරුද්ධ වෙන්නේ නෑනේ. ඒකට තරහා යනවා. ඕන ගෑණියෙකුට ඒ තරහා යනවා. හැබැයි අපිට සමාව දෙන්න පුළුවන් එක කරුණක් තියෙනවා සුමිතට. ඒ මොකද්ද? සුධර්මගේ අනිත් ළමයි දෙන්නට මුගේ මුහුණුවර නෑනේ. නැද්ද මං කියන්නේ? මුගේ මුහුණුවර නේ. ඇයි නවත්තපන් බං. සුසන්තලා තරහ ඔය මගුලකට නෙවෙයි බං. සුසන්තලා ඔය මගුලක් ගැන දන්නෙත් නෑ. උඹ මේ නැති ප්‍රශ්න ඇති කරන්න එපා බං. මං හිතුවේ ඒක මාට්ටු වෙලා කියලා. නිසංසලා නංගි. දැන් මේකයි කාරණාව. නිසංසලා නංගි සුමිත් මල්ලි මෙහෙම දෙපැත්තට වෙලා ඉඳ ගියොත් ග්‍රාම සේවක වශයෙන් මට සිද්ධ වෙනවා කපන්න. සමෘද්ධිය කපන්න සිද්ධ වෙනවා. හරිද? අස්වැසුම කපන්න සිද්ධ වෙනවා. ඊගාවට ඔය හම්බෙන දීමනා ආධාර කපන්න වෙනවා. ගේ ඉස්සරහ කොස් ගහ කපන්න. කොස් ගහ කප කොස් ගහ මොන මගුලකටද කපන්නේ? මෙයා බෙල්ල වල දාගෙන මැරෙන්න හදනවනේ එල්ලිලා. දැන් ග්‍රාම සේවක මහත්තයෝ නිශාන්තලා දුව අපිත් එක්ක යන්න ආවොත් ඔය මුකුත් කැපෙන්නේ නෑ නේද? ඔව් ඔව් ඔව්. නිසංසලා නංගි ආවොත් ඔය කිසිම දෙයක් කැපෙන්නේ නෑ. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ. බැරි වෙලාවත් නිසංසලා නංගි නාවොත් අපිට සුධර්මව හරි ගෙදර එක්කයි යන්න වෙනවා. නැත්තම් ඒ ප්‍රතිලාභ කැපෙනවනේ.